The Daughter Who Won with Words. කුඩා සාමකාමී ගම්මානයක තම පියාගේ වැඩපොලේ ඔහුට උදව් කරමින් කුතුහලයෙන් පිරි බුද්ධිමත් තරුණ දියණියක් ජීවත් වුණා. දිනක් රාජධානියේ සිටින බුද්ධිමත්ම පුද්ගලයා සොයා ගැනීම සඳහා රජතුමා අභියෝගයක් ප්‍රකාශයට පත් කළා. ඒ බුද්ධිමත් දියණිය රජතුමා ඇසිය හැකි ඕනෑම ප්‍රහේලිකාවක් විසඳිය හැක්කේ කෙසේදැයි ගැඹුරින් කල්පනා කළා. ධෛර්යය උපදවාගත් ඇය රජුගේ අභියෝගයට මුහුණ දීම සඳහා මාලිගාවට ගියා. විශාල රජ මාලිගාවේදී රජතුමා තම ප්‍රහේලිකාවලට පිළිතුරු දිය හැක්කේ කාටදැයි යන කුතුහලයෙන් අභියෝගකරුවන් එන තෙක් බලා සිටියා. තම නුවණ මෙහෙයවූ ඇය රජුගේ උපක්‍රමශීලී ප්‍රහේලිකාව ඉක්මනින් විසඳා සියල්ලන්ම මවිතයට පත් කළා. රජතුමා ඇගේ බුද්ධියට ප්‍රශංසා කළ අතර ගම්වාසීන් ඒ බුද්ධිමත් දියණියගේ සාර්ථකත්වය සැමරුවා.